කතා කරන්නේ මගේ සම්පූර්ණ කාබයින් එක්ස්පීරියන්ස් එක ගැන. ඒ වගේම මේ වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට දිගටම බැලුවොත් බලා ගන්න පුළුවන් ඇමරිකාවට ඇවිල්ලා ඔයාලා කාර් එකක් ගද්දි සැලකිලිමත් යුතු කරුණ හොඳ කාර් එකක් හොයාගන්නේ කොහොමද මේ වගේ හොඳ කාර් එකක් හොයාගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔන්ලයින් ටූල්ස් ඒ වගේම ඇත්තටම කාර් එකක් නඩත්තු කරන්න කොච්චර වියදමක් යනවද මේ වගේ ගොඩක් වැදගත් කාරණා මේ වීඩියෝ එකේ ඉස්සරහට මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නෙවෙයි මම මේ දැන් ඉන්න කාර් එකේ සම්පූර්ණ විස්තරයකුත් මේ වීඩියෝ එකේ අන්තිමට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම බලමු ඇයි ඇමරිකාවට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ආවට පස්සේ වාහනයක් ඕන වෙන්නේ කියලා. ඉතින් ඇමරිකාව කියන්නේ ලංකාව වගේ නෙමෙයි පොදු ප්‍රවාහනය අතින් ඉතාම දුර්වල රටක්. නිව්යෝර්ක්, සන් ෆ්‍රැන්සිස්කෝ, බොස්ටන් වගේ නගරයක ඔයාලා ජීවත් වෙනවා නම් ඔයාලට ඇත්තටම වාහනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හොඳ පොදු ප්‍රවාහන සේවයක් ඒ වගේ ලොකු ජනගහනයෙන් අධික නගරවල තියෙනවා. ඉතින් ඔයාලා ඒ වගේ ප්‍රධාන නගරයකින් පිටනම් ජීවත් වෙන්නේ පොදු ප්‍රවාහනයේ ගොඩක් දුර්වලතා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ඇමරිකාවේ ජීවත් වෙද්දී. උදාහරණයක් විදියට ඉතාලම කෙටි දුරක් යන්න සමහර වෙලාවට අපිට බස් දෙකක් ගන්න සිද්ධ වෙනවා. හැබැයි පළවෙනි බස් එක අරගෙන දෙවනි බස් එක ගන්න අපිට අතරමැද පැය භාගයක් විනාඩි 45ක් පැයක් පවා සමහරලාට ඉන්න වෙනවා දෙවනි බස් එක යනකම්. ඉතින් වින්ටර් කාලෙට වගේ කාලගුණය නැත්නම් දේශගුණය ඊටාම අයහපත් කාලවලදී මේ වගේ පොදු ප්‍රවාහනය පාවිච්චි කරන එක ඊටාම අමාරු වැඩක්. සීතලේ අපිට පාරවල් ගාන ඉන්න වෙනවා ඊළඟ බස් එක එනකම්. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් ඇමරිකාවේ පොදු ප්‍රවාහනයේ තියෙනවා. ඉතින් ඒකට විසඳුමක් විදියට Uber, Lyft වගේ රයිඩ් ෂෙයා සර්විසස් ගොඩක් තියෙනවා වුණාට ඒ වගේ මිල සමහර වෙලාවට සෑහෙන අධිකයි. ඒ කියන්නේ ඊටාම කුඩා දුරක් යන්න ඩොලර් 50ක් වගේ මුදලක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට රයිඩ් ෂෙයා සර්විසස් පාවිච්චි කරද්දී. ඉතින් මේ වගේ ගොඩක් හේතු හින්දා ඇමරිකාවට ආවට පස්සේ අවුරුදු කීපයක් යනකොටම ඔයාලට තේරෙනවා වාහනයක් තිබ්බනම් හොඳයි කියන එක. ඉතින් මේ වගේ වාහනයක් ගන්න හිතුනහම අපි මුලින්ම බලන්නේ මේ වගේ වාහනයක් කොච්චර මුදලක් වෙනවද කියලා. ඉතින් ඇමරිකාවේ පාවිච්චි කරපු වාහනයක් සාමාන්‍යයෙන් සෑහෙන හොඳ තත්ත්වයේ තියෙන පාවිච්චි කරපු වාහනයක් ඩොලර් 4000 ඉඳන් ඩොලර් 7000 8000 10000 වගේ මුදලකට අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඇවරේජ් වශයෙන් රුපියල් ලක්ෂ 12 වගේ ඉඳන් අපිට මේ වගේ වාහනයක් හොයාගන්න අවස්ථාව තියෙනවා. හැබැයි මේ වගේ ටිකක් පරණ වාහනයක් ගද්දී අපි රිලයබල් වාහනයකට යන්න ඕනේ. ඉතින් ජපනීස් වාහනයකට යන එක තමයි මෙහෙත් සම්ප්‍රදාය. ඔයාට හොඳ රිලයබල් වාහනයක් ඕන නම් සෙකන්ඩ් හෑන්ඩ් යූස්ඩ් වාහනයක් ගද්දී ජපනීස් වාහන වලත් Honda සහ Toyota කියන වාහන දෙක තමයි උඩින්ම තියෙන්නේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් වල හොඳ රිලයබල් වාහන විදිහට. ඉතින් මේ වගේ සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් ගන්න යද්දී අපිට කරන්න පුළුවන් ලේසිම දේ තමයි ඩීලර්ෂිප් එකට යන එක. ලංකාවේ නම් අපි කාර් සේල්ස් කියලා කියන්නේ, මෙහි අපි කියන්නේ ඩීලර්ෂිප්ස් කියලා. ඉතින් ඩීලර්ෂිප් එකට යන එක. හැබැයි ඩීලර්ෂිප් එකේ තියෙන අවුල තමයි සාමාන්‍යයෙන් අපි කෙලින්ම අයිතිකාරයකින් වාහනයක් මිලදී ගන්නවට වඩා ඩීලර්ෂිප් එක වටිනාකම නැත්නම් කාර් එක මිල ඩොලර් 1000ක් 2000ක් 3000ක් වගේ වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඩොලර් 4000ක 5000ක වගේ වාහනයක් ඩීලර්ෂිප් එකකින් මිලදී ගද්දී ඩොලර් 7000ක් 8000ක් වගේ දෙන්න වෙනවා ඒ එකම වාහනේට. ඒක හින්දා අපිට මුදල් ටිකක් ඉතුරු කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි අපි කෙලින්ම අයිතිකාරයාගෙන් වාහනයක් මිලදී ගන්න එක. ඉතින් මේ වගේ කෙලින්ම අයිතිකාරයාගෙන් වාහනයක් මිලදී ගද්දී අපි දන්න කෙනෙක්ගෙන් වාහනේ මිලදී ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද අපිට වාහනේ ගැන ගොඩක් විස්තර යාගෙන් අවංකවම දැනගෙන වාහනේ මිලදී ගන්න පුළුවන් හින්දා. ඉතින් හැබැයි ඒ වගේ අවස්ථා ගොඩක් අඩුයි. ඒක හින්දා අපිට ඔන්ලයින් ටූල්ස් පාවිච්චි කරන්න වෙනවා. ප්‍රසිද්ධම නැත්නම් ලේසිම ඔන්ලයින් ටූල් එකක් තමයි Facebook Marketplace. දැන් ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධයි. ඉතින් මේ Facebook Marketplace එකේ අපිට පුළුවන් අපි කැමති වාහනේ තියෙනවද කියලා හොයලා බලන්න. ඊට අමතරව Facebook Marketplace එක වගේම තවත් ප්‍රසිද්ධ වෙබ්සයිට් එකක් තමයි ඇමරිකාවේ Craigslist කියන්නේ. ඉතින් මේ Craigslist කියන වෙබ්සයිට් එකත් ලංකාවේ ඉක්මන් වගේ අපිට පුළුවන් Craigslist එකකිනුත් අපිට ඕන වාහන තියෙනවද කියලා හොයාගන්න. ඊට අමතරව තවත් වෙබ්සයිට්ස් තියෙනවා. උදාහරණයක් විදිහට Car Guru, ඊළඟට carmax, carfax මේ වගේ ගොඩක් ඔන්ලයින් වෙබ්සයිට්ස් තියෙනවා අපිට සෙකන්ඩ් හෑන්ඩ් වාහන හොයාගන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ වාහනයක් හොයාගත්තට පස්සේ මේ කාර් එකේ ඉතිහාසය ගැන දැනගන්න එක ගොඩක්
වැදගත් වෙනවා. මොකද කාර් එක ගත්ත දවසේ ඉඳන් මේ කාර් එකට මොකද වෙලා තියෙන්නේ? හරියට සර්විස් කරලා තියෙනවද? මේ වාහනේ හැප්පිලා තියෙනවද? හැප්පිලා තියෙනවා නම් ඒක කොච්චර දරුණු අනතුරක්ද? කාර් එකේ ස්ට්‍රක්චර් එකට හැම හානි වෙලා තියෙනවද මේ ඇක්සිඩන්ට් එකෙන්? එහෙම නැත්නම් ඒක පොඩි ඇක්සිඩන්ට් එකක්ද? මෙන්න මේ වගේ දේවල් හැම දෙයක්ම දැනගන්න පුළුවන් රිපෝට් එක තමයි vehicle history report එක කියලා කියන්නේ. ඉතින් ඇමරිකාවේ මේ vehicle history report කියන එක සෑහෙන්න ඩිවලොප් වෙලා තියෙනවා. ඔයාලට වාහනයක් ගත්ත දවසේ ඉඳන් ඒ හැම දෙයක්ම history report එකට රෙකෝඩ් වෙනවා. ඉතින් ඔයා second hand වාහනයක් ගන්න යද්දි ඔයාලට පුළුවන් මේ වාහනේ history ගැන බලලම ඒ වාහනේ මිලදී ගන්නවද නැද්ද කියලා තීරණය කරන්න. ඉතින් මේ වගේ vehicle history report දෙන ආයතන කීපයක්ම තියෙනවා. ඒ අතරින් ප්‍රධානතම නැත්නම් ප්‍රසිද්ධම හැම දෙනෙක්ම සහ ගොඩක් දෙනෙක් පාවිච්චි කරන ආයතනයක් තමයි carfax.com කියලා කියන්නේ. ඉතින් මේ carfax.com එකෙන් ඔයාලා ගන්න හිතන වාහනේ සම්පූර්ණ ඉතිහාසයම බලා ගන්න පුළුවන්. මේ ඉතිහාසය බලා ගන්න ඔයාලට ඕන වෙන්නේ vehicle identification number එහෙම නැත්නම් VIN කියන නම්බර් එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති වාහනයක් හොයාගත්තට පස්සේ අයිතිකාරයාගෙන් VIN නම්බර් එක ඉල්ලගෙන ඒක carfax.com එකට ගිහිලා එතෙන්ද දාලා කාර් එකේ සම්පූර්ණ හිස්ටරි රිපෝට් එකක් ගන්න. හැබැයි මේ හිස්ටරි රිපෝට් එකක් $40ක් විතර වෙනවා. එතකොට ඔයාලා වාහන 10ක් 15ක් බලනවා නම් එක වාහනයක් ගන්න කලින් $400ක් 500ක් වියදම් කරන්න වෙනවා මේ හිස්ටරි රිපෝට් වලට. ඉතින් සමහර third party websites තියෙනවා මේ history report $5කට 6කට විකුණන. ඉතින් මම එක website එකක් පාවිච්චි කරා මම වාහනේ හොයන වෙලාවේ. ඒකේ link එකත් මම පළලා description එකේ දාලා තියන්නම්. කවුරු හරි කෙනෙකුට ඉස්සරහට වැදගත් වෙයි කියලා හිතලා. ලක්ෂ 12කට 15කට වගේ හොඳ වාහනයක් මිලදී ගන්න පුළුවන් කියලා මම කිව්වට ඇමරිකාවේ වාහනයක් නඩත්තු කරන එක එච්චර ලේසි නෑ. සෑහෙන වියදම් යන වැඩක් තමයි ඇමරිකාවේ වාහනයක් නඩත්තු කරනවා කියන එක. මූලික වියදම අඩු වුණාට ඉන්ෂුරන්ස් ඒ වගේ දේවල් හරිම ගණන්. ඒ දේවල් ගැන විස්තර කතා කරන්න කලින් අපි මම මිලදී ගත්ත මේ Honda Civic 8 generation එකේ විස්තර ටිකක් කතා කරලා ඉමු. මේ තියෙන්නේ මම මිලදී ගත්ත 8 generation Honda Civic එක. ඉතින් මේකට 1.8 liter engine එකක් වගේම horse-powers 140ක් තියෙනවා. ඒ වගේම මම ගත්ත වාහනේ transmission එක manual වගේම මෙතන safety features වලින් ගත්තාම ඉස්සරහා airbags, passenger airbags වගේම side curtain airbags උත් අපිට මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ power shutters ඒ වගේම power mirrors ඒ වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. AC, heating වගේ normal දේවල් අනික් කාර් වල වගේම මේකෙත් තියෙනවා. හැබැයි මේ කාර් එක ගත්ත ගමන් මම අලුතෙන් add කරපු feature එකක් තමයි මෙන්න මේ setup එක. මොකද මේ drive කරද්දී අපි ගොඩක් වෙලාවට Google Maps පාවිච්චි කරනවා. මොකද සෑහෙන අමාරුයි Google Maps නැතුව පාවිච්චි කරන්න විශේෂයෙන් busy town එක වගේ drive කරද්දී. ඉතින් Google Maps පාවිච්චි කරන්න Apple CarPlay වගේ එහෙම නැත්නම් Android Auto ඔය දෙකෙන් එකක් තියෙන එක ගොඩක්ම පහසුයි. ඉතින් මට Apple CarPlay මේ කාර් එකට දාගන්න ඕනේ හින්දා මම මේකේ තිබ්බ default ආපු setup එක අයින් කරලා මම ඒකට මේ Apple CarPlay වැඩ කරන වෙන setup එකක් හයි කරගත්තා. ඒකේ අපිට Spotify වගේ apps උත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් මට මේකට කාර් එක මිලදී ගත්තට පස්සේ තව $500ක් 600ක් වගේ මුදලක් වියදම් කරන්න සිද්ධ වුණා මට මේ setup එක සහ speaker system එක අලුත් කරගන්න. ඉතින් තවත් safety features ගැන කතා කරද්දී මේ කාර් එකේ ABS එහෙම නැත්නම් anti lock braking system එකක් තියෙනවා වගේම electronic brake distribution system එකකුත් මේ කාර් එකේ අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් බලමු කාර් එකේ ඇතුලේ ඉඩ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ කාර් එකේ ඉතාම පහසුවෙන් 3 දෙනෙකුට මේ පිටිපස්ස සීට් එකේ ගමන් කරන්න පුළුවන්. ඒ වගේම ඩ්‍රයිවරුයි තව එක පැසෙන්ජර් කෙනෙකුට ඉස්සරහා යන්න පුළුවන්. ඉතින් සම්පූර්ණයෙන්ම 5 දෙනෙකුට ඉතාම පහසුවෙන් මේ වාහනේ යන්න පුළුවන්. ඒ වගේ මේ වාහනේ ට්‍රංක් ස්පේස් එක ගැන බලද්දී අපිට සෑහෙන ලොකු ට්‍රංක් ස්පේස් එකක් තියෙනවා. ඉතින් එයාපෝට් වගේ යද්දී නැත්නම් මම ලංකාවට එද්දී නැත්නම් මගේ යාළුවෙක් එයාපෝට් ඩ්‍රොප් කරද්දී වගේ එයාලගේ සූට් කේස් දෙක ඉතාම පහසුවෙන් අපිට මේ ට්‍රංක් එකට දාලා ලෝඩ් කරන්න පුළුවන්. තව පොඩි බෑග් එකක් වගේ දේවලුත් මේ ට්‍රංක් එකට දාගන්න බැරි නෑ. ඒ ලොකු සූට් කේස් දෙකත් එක්ක. ඉතින් මේ වගේ වාහනයක් $4,000කට 5,000කට නැත්නම් 6,000කට ඔයා මිලදී ගත්තට පස්සේ ඒකට පස්සේ එන වියදම් මොනවද කියලා අපි බලමු. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා ඇමරිකාවේ වාහනයක් මිලදී ගන්න එක ලේසි. හැබැයි නඩත්තු කරන එක තමයි ටිකක් අමාරු කියලා. ලොකුම වියදම යන්නේ අපි වාහනයක් මිලදී ගත්තට පස්සේ ඉන්ෂුරන්ස් එක. අපි ලංකාවේ වගේ අවුරුද්දකටම එකපාර ඉන්ෂුරන්ස් ගෙවන්නේ නැහැ මෙහෙ. මාසෙන් මාසෙ තමයි ඉන්ෂුරන්ස් ගෙවන්නේ. ඉතින් ඔයාගේ ඩ්‍රයිවිං හිස්ටරි එක අනුව, ඒ කියන්නේ ඔයා කොච්චර පරණ ඩ්‍රයිවර් කෙනෙක්ද කොච්චර හොඳ ඩ්‍රයිවර් කෙනෙක්ද කියන එක අනුව ඔයාට ගෙවන්න වෙන ඉන්ෂුරන්ස් ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි අලුතෙන් ඇමරිකාවට ආවට පස්සේ විශේෂයෙන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට
ඇමරිකාවට ආවට පස්සේ අපේ ඩ්‍රයිවිං හිස්ටරි එක ගොඩක් පොඩි අවුරුද්දක් දෙකක් එහෙම නැත්නම් ඒ වගේ පොඩි කාලයක් තමයි අපේ ඩ්‍රයිවිං හිස්ටරි එක තියෙන්නේ. ඉතින් ඒ වගේ අලුත් ඩ්‍රයිවර්ස්ලට සාමාන්‍යයෙන් ටිකක් වැඩි ඉන්ෂුරන්ස් එකක් ගෙවන්න වෙනවා. ඉතින් ඔයාලා ෆුල් ඉන්ෂුරන්ස් එකක් ගත්තොත් ඒ කියන්නේ අපේ වාහනේ සහ අනික් වාහනත් කව වෙන විදිහට ඒ ඉන්ෂුරන්ස් එක තවත් වැඩි වෙනවා. එහෙම නැත්නම් අපි ලංකාවේ කියන්නේ තර්ඩ් පාර්ටි කියලා, මෙහි අපි ඒකට කියන්නේ ලයබිලිටි කියලා. ඉතින් මේ ලයබිලිටි ඉන්ෂුරන්ස් එකක් ගත්තොත් ඔයාලට ටිකක් අඩු මුදලක් ගෙවන්න පුළුවන්. ඒ කොහොම වුණත් මාසෙකට ඩොලර් 60ක වගේ මුදලක ඉඳන් ඩොලර් 150ක් වගේ අතර මුදලක් ඔයාට ඔයා ගන්න වාහනය අනුව සහ ඔයාගේ ඩ්‍රයිවිං හිස්ටරි එක අනුව ඔයාට මාසෙකට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් අපි සාමාන්‍ය ලංකාවේ මුළු අවුරුද්දටම රුපියල් 20000ක් වගේනේ ගෙවන්නේ ඉන්ෂුරන්ස් එක විදිහට තර්ඩ් පාර්ටි. හැබැයි මෙහි අපිට එක මාසෙකට රුපියල් 20000ක් වගේ ගෙවන්න වෙනවා. ඔයා හොඳ ඩ්‍රයිවර් කෙනෙක් සහ ඔයාට ටිකක් පරණ ඩ්‍රයිවර්ස් ලයිසන් එකක් තියෙනවා නම්. ඊට අමතරව ඔයාට පොඩි රිපෙයාර් එකක් ආවත් වාහනයක ගොඩක් ලොකු මුදලක් ගෙවන්න වෙනවා මේ රිපෙයාර් එක කරගන්න. මෙහි ලේබර් කොස්ට් එක හරිම වැඩි. ඉතින් ඔයාට හිතන්නකෝ තනියම කරගන්න බැරි රිපෙයාර් එකක් ආවා කියලා. මට මතකයි මේකේ ට්‍රාන්ස්මිෂන් එකේ සීල් එකක් රීප්ලේස් කරන්න වුණා. ඒ ට්‍රාන්ස්මිෂන් සීල් එක ඩොලර් 10ක් හරි 15ක් හරි ගොඩක් පොඩි ගාණක්. හැබැයි ඒ ට්‍රාන්ස්මිෂන් සීල් එක රීප්ලේස් කරන්න ඒ මැකැනික් charge කරලා තිබ්බා ඩොලර් 200ක වගේ මුදලක්. මොකද එයාලගේ ලේබර් කොස්ට් එක මෙහි හරිම වැඩි. ඊට අමතරව මට මතකයි ඉස්සරහ CV ජොයින්ට් දෙක මට රීප්ලේස් කරන්න වුණා. ඒ වගේම පිටිපස්ස සහ ෂොක් ඇබ්සෝබර්ස් දෙක මට රීප්ලේස් කරන්න සිද්ධ වුණා. ඉතින් ඒ CV ජොයින්ට් දෙකටයි ෂොක් ඇබ්සෝබර්ස් දෙකටයි ඩොලර් 300 ගාණක් හරි 400 ගාණක් හරි තමයි කොස්ට් වෙලා තිබ්බේ. හැබැයි ඒ වැඩේට ලේබර් charge එක ඩොලර් 600 ගාණක් දාලා තිබ්බා. එතකොට ඩොලර් 1000ක් මම වියදම් කරා ඒ රිපෙයාර් එකට. ඉතින් මේ කාර් එකට මම වියදම් කරේ ඉස්සෙල්ලාම ගන්නකොට ඩොලර් 4500ක් වගේ මුදලක්. ඉතින් ඔයාලට තේරෙනවා මෙහි වාහනයක් මිලදී ගන්න ලේසි. හැබැයි මේක නඩත්තු කරන්න අමාරුයි. ඉතින් මේ වාහන බයින් ප්‍රොසෙස් එක ගැන වාහන ගැන ඔයාලට මොනවද තියෙන ප්‍රශ්න? පල්ලෙහා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයා Ceylon Life community එකට අලුත් සමාජිකයෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඒක subscribe කරලා එතන තියෙන bell notification button එක on කරලා notification on කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලා ඔක්කොටම සුබම සුබ දවසක්.